කොහොමද ඔයගලන්ට අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මම හොයාගත්ත පේස්ට් එකක් මම YouTube එකෙන් හොයාගත්තේ මේකට කියන්නේ Maco paste එක කියලා. මේක මිස්ටර් මාක් කියලා කෙනෙක්ගේ paste එකක් ෆිලිපීන්ස් වලින්. ඉතින් මම ඒක අපේ ලංකාවේ අපිට ගැලපෙන විදිහට හදාගත්තා. මම ඉතින් ඒක මගේ දෙයක් නෙමෙයි, ඒකයි අයිතිකාරයාගේ නම කිව්වේ. පේනවනේ ඒක කොච්චර තුනී කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේක අවුවට වැස්සට දිය වෙන්නේ නැති fondant gum paste වෙනුවට toppers සඳහා පමණක් පාවිච්චි කරන්න පුළුවන් paste එකක්. මෙතෙන්දී අපිට ඕන වෙනවා liquid glucose කෝප්ප කාලයි, වතුර කෝප්ප කාලයි, තෙල් මේස හැන්දකුයි. එතකොට ඒ තුනම ඒ liquid ಜಾති තුනම හොඳට ලිපේ රත් කරලා අරන් මම මේ සිල්වර් පාට බෝල් එකේ දාලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ දැම්මේ corn පිටි කෝප්පයක්. ඒ කියන්නේ ග්‍රෑම් 120කුයි thylose තේ හැඳි දෙකකුයි. මේ දෙක හොඳට කලවම් කරලා ඔය බෝල් එකට දාලා හොඳට අනා ගන්න ඕනේ. අනාගෙන ඊට පස්සේ අත එකපාරට දාන්න එපා. මොකද උණුයි ඒක හොඳටම. ඊට පස්සේ ඒක තව corn පිටි චුට්ටක් පැත්තකින් තියලා නීඩ් කරගන්න ඕනේ. නීඩ් කරනකොට මට තේරුණා අපිට තව thylose powder දාගන්න පුළුවන් කියලා. තව thylose powder තේ හැන්දක් මම දැම්මා. මම total recipe එක ingredients ටික ඔයගොල්ලන්ට comments වල description box වල සඳහන් කරන්නම්. මේක පාවිච්චි හදලා ඉවර වෙච්ච ගමන්ම පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කරන්නේ නැත්නම් හොඳට cling wrap එකක ඔතලා air tight box එකක දාලා fridge එකේ දාලා තියලා ආයෙ පාවිච්චි කරනකොට room temperature එකට ආවට පස්සේ ආයෙ හොඳට ඒක අතින් knead කරලා shortening ටිකක් ගාලා පාවිච්චි කරන්න පුළුවන්. මම ඉස්සරහට එකකින් හදන toppers ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. මේක ගොඩක් වටින වීඩියෝ එකක්. මම මේ වේගෙන් දාලා තියෙන්නේ ඔයගොල්ලන්ට බොරොර වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් මේක හොඳට බලන්න. මේක හදන්න අමාරු නැහැ. හදන්න හරිම ලේසි. සෑහෙන පොඩි වෙලාවකින් fondant gum paste හදනවා වගේ සෑහෙන වෙලා හදින්න ඕනේ නැහැ. සෑහෙන පොඩි වෙලාවකින් හදන්න පුළුවන්. මේකට යන වියදමත් ගොඩක් අඩුයි. ඉතින් ගිහිල්ලා එන්නම්. ෂලෝම්.